හෙල්ලෝ ගයිස් කහොද අරට ඔන්න ඉතින් අදකරලා තියෙන්නේ රෙස්ටරන්් බිල් පින්ට් විඩියෝ නම්බ4 මතගාට ගියස්සරේ අතර මේක බලනහරින් කලින් විඩියෝ බලනත්තං මේක එක තිරෙන සීරියස්සයක් වලා කලින් විඩිය බලන්න ඒවාට මතක දන්න අපි ජීවිඩිය ගෙනවත්තේ පින්ට් මෙනුගේ ස්ටපේ ඕකේ අපදා අපිට කරන්න තියෙන්නේ අපිද ඒ ෆංශන් ඉවර කරම් ඕකේ එහෙන අපි වීඩියෝට විශුවල් ස්ටඩිය කෝඩ් ඔපන් කරගත්තා ඇත්ත මෙතරින් පලමු ඔව අපි ද මෙම කතාරක වට හිතුන්නද මේවා කොහෙද පින්ට් වෙන්නේ හිතන්නුව අර ඇි දැ මේක ප්‍රෝගෑම්ම කියලි යන්න බෑන එක තාත්ව නෑ නිකං ඔහේ ප්‍රෝගෑම්ම එක මෙන්න මෙඩිටේට දැම්ම එකරිය ප්‍රෝගෑම්ම එක දනයි මෙදන ඇත්තර මං කරලා තින්න ෆයිල් එකක් ක්‍රීඩ් කල දිය තියෙන නික ඩෙස්නේ කොහර අපේ ලොකේෂන එක තින ෆයිල් එක රීඩ් කරලා එක තින ඩීටේල් තම පින් කලදී මං අඩ ෆයිල්ල පෙන්න්න තියෙන්නේ කෝකෝ මෙනුනේ ඔව මෙතින් එකතතු නාතර පහ ඇතරන්නවේ දහයි කදලා ඉස්ස ඔන්නොකතම අප ෆයිල් මම මේ ෆයිල් කොපියද්දාගම අපි කොපි වෙන්න හරි අපි අපේ ලොකේෂන් එකට දාගම රෙස්ටෝරන්ට් ඕකේ දැන් අපිට තියෙන මේක ලින්ක් කරන්න තැන්ට ඔයාලා ෆයිල් හන්ලිින් ගන්නත්තං මට මෙසෙස් ජදදාන්න එක පල්ලයින් කමෙන්ට දාන්නට මං වෙන විඩියෝක් ගන්න ඕකේ අපි ප්‍රීට් මෙනුනි මුලිම පිළියන්න ඕන වෙන්න මේක විදිහට මේක තින දිසිස් මෙනු කියලා තියෙනවා අපි කොහො දෙක් කරන්න මුලින්ම ෆයිල් ක්‍රීට් කරද්දේ අපිට වනවා දැන් අපිට ගෙට්ස් කියලගත් තියෙනවා අපි ෆයිල් රීට් කට කීවදි කීපයක් තියෙන බෙලේසම විදිහ Fකිටස් කියන ෆංශන යස් කරන ඉන්බිල් පංශන එක Fකිට ෆංශන යස් කර අප ලේසිම වැඩටික් කරගන්න පුළුව අපි එකටම මෙනු එකට ඕනේ අපට වේරියබල්ල ඒ කියන්නේ එක ෆයිල් එකට ෆයිල් එකේ එක ලයිනයක් ක්‍රීට් කල්ලා මෙන්න මේ වේරියබල්ලකට එය දාගන්න ඕටෝම එක තම වේරිබෙල කන සාමාන්‍යයෙන් වේරියබලට කියන බෆරයක් කිය මේක නවමල් අපිට කැමතිනම දාගත්තකි සාමාන්‍ය අරනි තියෙන ස්ටන්ඩ් විදි මෙතට් කිය ස්ටන්ඩ් විදිට දාන්නේ බෆර් කියන එක සාපිකටම ෆයිල් එක හදාගමු ෆයිල් එකට දාගන්න පF කියලා මේක මොකදනේ pf සමානයි ඕපන් අපි ඕපන් කර අපේ මෙනු ෆයිල් ඩබල් කොටේෂන් මෙනු ඩොක්ස් txt ලික්කෙන අතර මම මේ කෝඩ් කරන්න ලැප්පේ කීබෝඩෙන් කෝඩ් කරත් දියර මවස් වැඩ අතදරගම අපි වෙන ඩිරෙක්ෂනට යන ටික අමාරු වැඩි කමක් හැපි කරම් අපි මේක ඕපන් කරන රීඩ් මෝඩ් එක අපිට ඕන ෆයිල් රීඩ් කරන දෙරන ෆයිල් එක රයිට් කරන්න ඊට පස්ස අපි දාගමු ක්‍රීන්ටේ පිප්‍රින්ට් කරමු නිවලයින් එකක් ටැබ් එකක් දීස් අපි දාමු here is the menu dot
ඕකේ අපි ආයි නිව් ලයින් එකක් දාගමු. දැන් තමයි ෆයිල් එක රීඩ් කරන්න යන්නේ. ෆයිල් දැන් අපි ෆයිල් එක රීඩ් කරන ෆන්ක්ෂන් එක ලියන්න මෙහෙමනේ. fgets එකට අගයන් 3ක් දෙන්න ඕනේ. අපි වේරියබල් එකේ නම බෆර් එක බෆර් සයිස් එක එකට මේක ෆයිල් නේම් එක. මෙහෙම දුන්නාම ඇත්තටම ෆයිල් එකෙන් රීඩ් කරන්නේ එක ලයින් එකයි. අපිට එහෙම බෑනේ. අපිට ඔක්කොම ලයින් ටික රීඩ් කරන්න බෑ. බලමු අපි පෙන්නන්න බලමු. මොකක් හරි කේස් එක. කොහෙද වැරද්ද? ඕකේ. අපි item menu ගියා. is the menu දෙක එක ලයින් එක රීඩ් දුන්නේ. අන්න එක ප්‍රශ්න. මොකද මට මතක විදිහට අපි මෙතන new line එකක් දාලා තියෙනවා. ඔව්. අපි new කරමුකෝ. මෙතන එක පෙන්නන්න දෙයක් නෑ මට. 001 එක ලයින් එක රීඩ් වෙන්නේ නැහැ ඇත්තට මෙහෙම කළොත්. අපි ඒ හින්දා මෙතනදි කරන්නේ while loop එක තමයි දාගන්නේ. මෙහෙම කරන්න ඔයාලට ඇත්තට මෙතන තේරෙන්නේ නැති මොකක් හරි තිබ්බොත් කමෙන්ට් එක දාන්න මම ඒක ආයෙ වෙනම එක්ස්ප්ලেইন කරලා දෙන්නම්. කොහොමද ෆයිල් එක ක්‍රියේට් කරන්නේ වගේ දේවල්. while loop එකක් දාගන්නවා අපි. ඔච්චර කරනකම් මේකද රන් වෙන්න ඕනේ කියලා. while loop එක හැදුවට දාගන්නවා මෙන්න මේක. මෙන්න මේ fget කියන ෆන්ක්ෂන් එක null කියන්නේ මේකක් නෑ කියන එක. ඒ කියන්නේ රීඩ් කරන ලයින් එකක් නෑ. ඒක null වුණොත් null වෙනකන් මේක රන් කරන්න ඕනේ. අපි රන් කරන්නේ මොකද්ද? රන් කරන්නේ printf. sorry මට අහන්නේ බෆර් එක print කරේ නෑ නේ මම. fget එක සයින් කරගත්ත විතරයි. ඒකයි වුනේ මෙතනදී. දැන් මීටරෝනේ. අපි මෙහෙම කරමු. ඒක මම පෙන්නලා ඉන්නම් කාලේ. printf අපි බෆර් එක print කරගමු. yes buffer. Okay. අපි මේ ටික කමෙන්ට් කරමු. ඒ වගේම while loop එකේ හරි. ඒ print උන්නේ නැහැ නේ. ඒක නැත්තර මට හිතා ගන්න බෑ. අයියේ කියලා කමක් නෑ. අපි වැඩේ කරගෙන යන්කෝ. සෝරි වෙන්න ඕනේ ඇත්තට මේකට. ඔයගේ ප්‍රශ්න තියෙනවා ඉතින් ප්‍රෝග්‍රෑමින් නිකන් මේ වගේ වීඩියෝ එකකින් එක්ස්ප්ලেইন කරන්න ගියාම කරගන්න බෑ. මොකද ගොඩක් වෙලා යනවනේ. හරි. printf අපි ටැබ් දෙකක් ගහගමු. new line එක ඇඩ් වෙනවා මෙන්න මේ fget කියන එකට ඔටෝම. එක line එක රීඩ් කරාට පස්සේ ඔටෝ new line එක ඇඩ් කරගන්නවා. මට ෆයිල් එක ක්ලෝස් කරන්න බැරි වෙච්ච හින්දා දන්නේ නැහැ ඉස්සෙල්ලා එහෙම වුණේ. එහෙම වෙන්නත් බෑ හැබැයි. close pf කියන ෆයිල් එක ක්ලෝස් කරා. okay. දැන් රන් කරලා බලමු. දැන් නම් ප්‍රශ්නයක් තියෙනවා ඇත්තටම. මොකද බෆර් කියලා වේරියබල් එකක් හදාගත්තා අපි. sorry මෙන්න මෙතන ප්‍රශ්නේ. ෆයිල් එක නෙමෙයි අපි ඕපන් කරලා තියෙන්නේ.
නයිස් මේක අප ආය කළ බලු ගිනව ගිව ඕකේ අනිවාර දැන්න හරියන්න හට මම මේක කරන්න පෙන්න්න ඕන නැතා ඇයිම වයිල්ලු එක යස් කරේ කියලාට ප්‍රශ්න කෙට පුලන් කියන එනවනේ අනිවාර දැම්බලු ප්‍රශ්නයට විසඳමතුවා මේක දැක්ක ඉස්සන වෙතමගේ ෆෝපන්දාන මෙතින් එක ලයින්න කෑප රීට් කරන්න මේක මෙන්න මේ Fකට කියන ෆංක්ෂණක දැම්මොත් අපි අදාළ ෆයිල් එක ලයින්න එකයි රීට් කරන්න අන්න එක නැතිකර ගන්න තමා මේ අපි වයිල් ලූපය අදන්න වයිල් ලූප එක ෆෝල්සනකම් රන්නවා නල් මේක නල් නෙවෙන නල් නෙවෙනි ගොද සෙන්ටෙන්ස් ඇතිරන එක නල් නෙවේ එහිද නල් නෙවෙන මේ දිගටම රන්නවා නල්ලුණු ගම නල් කියන්නේ ලයින්න නෑ කියන එක කියන්න අපේ ෆයිල්ක ලයින්ට යොරයි අන්න එකයි මෙතැදි වෙන්න නයිස් දැන් හරි නවඩා ප්‍රශ්නට උත්තරෙත්තාව අයිම වයිල්ලු පියස් කර කියලා ප්‍රෝගම්මත් වැඩ ඊට පස්සේ අපිට දැ පින්මෙන එක වැඩිවරන අපි මෙතන ඊරක් නොකක්ද කරන්න මෙම කර මේ අපි අතර මෙතරින් පස්සෙත් යන්නවන මෙතනින් දාන්න ඕන මේන් මිනිකට යන්න අපි මේන් මෙන එක ෆංශනය ලියාගත්තා ලේසිකෝටත් ඔව් මොකද නැත්තම් වැඩේ මේ පැටලෙන්න පුළුව පැටලෙනවාකි අපිට මේ අන්තිමට ආප හොන්නලා ඉස්සරට මේන් මෙනු චාමිනු මෙතන මේන් මෙනු එකට යන්ඩ කොහොම එතට යන්න එම් කියලා ප්‍රෙස් කරොත් මේන් ෆංශනයට තම යන්ඩුවන් ඕකේ මෙන්නු එතන මෙතන අපි වෙරි වෙල්ලකුණ යු සෙන්ඩ කරන්න මොකක්ද කියල බලාගන්න printf නිව් ලයින් එකක් ගහමු මෙතන්ද අපි ටැබ් ඇත්තිය නැති මේනවා එම්මකුට පෙස් කරන්න යසි ටැබ් එකක් තිබා මෙතන එන්ට කරන්න අපි ස්කෑන් එකට දාගම් යා එන්ට කරන්නේ කැරක්ට එකක් සරී කැරක්ට එකක් කැරක්ට එක මොකක්ද කොට යන්න ඕන මෙනුව එකට ඕකේ නෙක්ස්ට් එද මෙම තන්න ඇත්තරම මෙතනදී මේ කැපිටල් ඇන්ඩ කරන්න පුළන් සිම්පල් එන කරන්න පුළුවන් අපි දැන් if කටිෂන් එකින් අපි කැපිටල් දැම්මොත්තේ මේ බැඩලා සිම්පල් එකක් එන්ට කරොත් මේ කේසෙන් සිටිය ලංගජයක් හිද එතන් ප්‍රශ්නයක් කියන ප්‍රගම රන්නන්න ඒහින්ද අපි මෙනු එක මෙනු කියනක හැමදිසම කැපිටල් කරගන්න ඕන ඒකට අපි යස් කරන්න පුලන් 2 අප කියන ෆංශන් එක 2 අප කියන්නේ සිම්පල් ලේටස් කැපිටල් කරන්න එක මෙනු සමානයි 2 අප මෙනු දැන් අපි කඩිෂනය ලියගම් if මෙනු සමාන නම් capital M okay then we have to write I have to go main function එකට ගියා else එහෙම නැත්නම් අපි print කරමු අපි මොකද print කරන්නේ new line එකක් ගහමු මුලින්ම you entered wrong character nice
පස්සේ අපි new line එක කරමු නිකන්. You entered wrong character. අපි ආපහු main menu එකට call කරමු. අපි මෙතන main function එක දැම්මේ නැහැ. අපි මෙතන print කරාට පස්සේ මේ close කරා. දැන් call කරමු main menu එකට. run කරා number 1 එක main menu menu එකට ගියා. අපි n වගේ press කරමු. You entered wrong character main menu. ගණන් ගන්න එපා පොඩ්ඩක්. ඔව්. එහෙම පොඩි ප්‍රශ්නයක් එනවා නේ මෙතන. එක main menu. ඔය යනවා. then double you enter wrong character. You enter wrong character. අපෝ loop එකක් වගේ ගිහිල්ලා පොඩි ප්‍රශ්නයක් තියෙන හැබැයි අවුලක් නැහැ වැඩ වෙනවා අපිට ඕන වැඩ වෙනවනේ මොකද මෙතන ආයේ අපිට එන්න කරන්න දෙනවානේ නිකන් null value එකක් යනවා වගේ scene එකක් තියෙනවා කමක් නැහැ ඔව් එතකොට menu එක අපි ආයේ දාගන්න ඕනේ අපිට තව කොතනද අපිට ඕනේ take action අපි take action එකට දානවාද action එක ගන්නාම මොකද වෙන්නේ switch කරන්න වෙනවා take action ඕනේ නේ ඔව් print menu ඊට පස්සේ අපිට තියෙන ඊළඟ function එක එහෙම වුණොත් මේක ඇත්තටම තව දික් වෙනවානේ ඊළඟට තියෙන අපිට all bills print කරන්න නෑ enter new bill ඔක තමයි තියෙන ලොකුම function එක මට හිතෙන්නේ ඒකට අපිට පැයක්වත් ගන්න වෙනවා ඒ හින්දා අපි මේක මෙතනින් නවත්තලා ආයෙ වැඩේ පටන් ගමු අලුත් වීඩියෝ එකකින් අලුත් වීඩියෝ එකක් ඕකේ එහෙනම් see you